හැලෝ කට්ටිය කොහොමද ඉතින්? මගේ නම සංජය නිශාන්. ඉතින් අද ආරම්භ ආවේ අංක 14 කාඩ් ට්‍රික් එක. ඉතින් වෙනද වගේම මම ඔයාලට ඉස්සෙල්ලාම කාඩ් ට්‍රික් එක කරලා පෙන්නන්නම්. ඊට පස්සේ කරන විදිය පැහැදිලිව කියලා දෙන්නම්. ඒ වගේම තමයි කට්ටිය ඔයාලා මේ වීඩියෝ එකට කැමති නම් ඔයාලගේ අදහස් අනිවාර්යයෙන්ම පහලින් කමෙන්ට් කරන්න. මට ඒ කමෙන්ට් ගොඩක් වටිනවා ඊළඟ වීඩියෝ එකට. ඒ වගේම වීඩියෝ එකට කැමති නම් ලයික් කරලා යාළුවන්ට බලන්න ෂෙයා කරන්න. හොඳයි, එහෙනම් අපි වීඩියෝ එක පටන් ගමු. හොඳයි කට්ටිය, මගේ ළඟ තියෙනවා කාඩ් පැක් එකක්. ඉතින් මම මේ අවස්ථාවේදී කැමතිම කාඩ් තුනක් තෝරගන්නවා රෑන්ඩම් විදියට. ඉතින් මම මේ විදියට කාඩ් පැක් එකේ මැදි ඒ කාඩ් තුන ලබා ගන්නවා. කිසිම අවුලක් නැහැ. ඊළඟට මම ඔයාලට ඒ කාඩ් තුන පෙන්නන්න. අපි ළඟ තියෙනවා කලාපර 9, ඒ වගේම රුවිත 4, ඩයමන්ඩ් 4. ඉතින් ඒ වගේම අපිට තියෙනවා අනිත් කාඩ් එක විදියට කලාපර 6. ඉතින් මම මේ අවස්ථාවේදී කරන්නේ මේ කාඩ් තුන එකතු කරගන්නවා. එහෙම එකතු කරගෙන ඉවරලා මගේ විශේෂිත අංකය තමයි අංක 14. ඉතින් ඒ නිසා මම කරන්නේ දැන් මෙතන 6 තියෙන නිසා අංක 14 වෙනකන් ඉතුරු කාඩ් ටික මෙතනට දානවා. මම දැන් ඔයාලට පෙන්නන්නම්. මෙතන 6 තියෙන නිසා 7යි, 8යි, 9යි, 10යි, 11යි, 12යි, 13යි, 14. මේ විදිහට දාලා එක කාඩ් එකක් මම මෙතනට දාලා කාඩ් පැක් එකේ මේ විදිහට වහනවා. ඊට පස්සේ මම අනිත් කාඩ් දෙකටත් ඒ වගේම තමයි කරන්න හදන්නේ. ඉතින් ඒක කරන්නේ මෙහෙමයි. මම මේ කාඩ් දෙක ලබා ගන්නවා. 5යි, 6යි, 7යි, 8යි, 9යි, 10යි, 11යි, 12යි, 13යි, 14යි. ඊට පස්සේ මම මේ කාඩ් එකක් තියලා කාඩ් පැක් එකේ මේ විදිහට වහ ගන්නවා. ඊට පස්සේ අන්තිම කාඩ් එක විදිහට තියෙනවා අපිට කලාපර 9. ඊට පස්සේ 10, 11, 12, 13, 14. මම මේ කාඩ් එකක් තියලා මේ විදිහට කාඩ් පැක් එක වහ ගන්නවා. ඉතින් ඔයාලා බලපු විදිහටම මේ කාඩ් තුනම මම තෝරගත්තේ රෑන්ඩම් විදිහට. ඊට පස්සේ මම මේ කාඩ් තුන හොයාගෙන යනවා. අපි ළඟ තියෙනවා කලාපර 6. මම ඒකත් එක්කම තියෙන කාඩ් එක ලබා ගන්නවා. ඊට පස්සේ ඩයමන්ඩ් 4, ඒ වගේම ලබා ගන්නවා අනිත් කාඩ් එකත්. කලාපර 9ත් එක තියෙන එකත් මම ලබා ගන්නවා. ඊට පස්සේ මම කරන්නේ ඔයාලට ඒ කාඩ් තුන පෙන්වනවා. ඉතින් ඒ කාඩ් තුන තමයි ඩයමන්ඩ් K, ස්පෙඩ්ස් K, කලාපර K. ඉතින් මේක අහම්බයක් වෙන්නත් පුළුවන්. ඉතින් ඒ නිසා මම ඔයාලට තවත් පුදුමයක් කරනවා. ඒ තමයි 6යි, 4යි, 10යි, 10යි, 9යි, 19යි. මම දැන් අංක 19 වෙනකම් ගණන් කරගෙන යනවා. 1යි, 2යි, 3යි, 4යි, 5යි, 6යි, 7යි, 8යි, 9යි, 10යි, 11යි, 12යි, 13යි, 14යි, 15යි, 16යි, 17යි, 18යි, 19යි. ඉතින් ඔයාලා සමහර විට හිතන ඇති මේක අහම්බයක් වෙන්න පුළුවන් කියලා. ඒ නිසා මම මේ මැජික් එකක් වෙනස් කරා. මෙතන තියෙනවා ඩයමන්ඩ් කේ, ක්ලබ්ස් කේ, ස්පෙඩ්ස් කේ. ඉතින් මෙතනදී අඩු හර්ස් කේ, හාරත කේ. මම දැන් ඔයාලට මේ විදිහට මේ කාඩ් එක පෙන්වන්නම්. ඔයාලට බලා ගන්න පුළුවන් ගාන්ටම කේ කාඩ් 4 ගැලපිලා ඇවිල්ලා තියෙනවා. ඉතින් මම දැන් ඔයාලට කියලා දෙන්නම් මේ කොහොමද කරන්න කියලා. හොඳයි යාළුවනේ, මම හිතනවා ඔයාලා අනිවාර්යයෙන්ම මැජික් එකට කැමති ඇති කියලා. ඉතින් මේ අවස්ථාවේදී අපිට උවමනා වෙනවා එක වගේ කාඩ් 4ක්. ඔයාලට කැමති කාඩ් 4ක් භාවිතා කරන්න පුළුවන්, කිසිම අවුලක් නැහැ. ඉතින් මම මේ අවස්ථාවේදී කිං කාඩ් වලම භාවිතා කරනවා. මේ විදිහටම කිං කාඩ් 4 මම ඔයාලට පෙන්වන්නම්. ඊට පස්සේ දැන් අපි බලමු මේ කොහොමද සෙටප් කරගන්නේ කියලා. ඉතින් මේක එච්චර අමාරු සෙටප් එකක් නෙමෙයි. ඔයා කාඩ් දෙයක් ගන්න, ඊට පස්සේ දෙක උඩින් තියන්න. ඊට පස්සේ ඔයා යටපැත්ත හරවන්න මේ විදිහට. ඊට පස්සේ ගණන් කරන් යන කාඩ් 6ක්, 1යි, 2යි, 3යි, 4යි, 5යි, 6යි. හත් වෙනි කාඩ් එක විදිහට තව කාඩ් එකක් තියන්න. එහෙම තෙලි වුණාට පස්සේ අන්තිමේටම මේ කාඩ් එක මෙන්න මෙතනින් තියන්න. හොඳයි, මෙච්චර අපිට කරන්න තියෙන්නේ. ඊට පස්සේ ඔයාට පුළුවන් මේකට මැජික් එක ඉදිරිපත් කරන්න කලින් යාළුවාගේ ඉස්සරහට ගිහිල්ලා ෆෝල් ෂෆල් එකක් දාන්න. උදාහරණයක් විදිහට මේ වගේ පොඩි කට් එකක් දෙන්න පුළුවන්. එහෙම නැත්තම් ඩයිනමෝ ෂෆල් එකක් වගේ පොඩ්ඩක් වෙනස් විදිහයක් කරන්න පුළුවන්. ඉතින් මේ කරන දේවල් වලින් කිසිම විදියකින් හානියක් වෙන්නේ නැහැ අපේ කාඩ් ඕඩර් එකට. හොඳයි, ඊට පස්සේ ඔයා යාළුවාට කියන්නේ කැමති කාඩ් තුනක් තෝරගන්න කියලා. ඉතින් ඔයා මේ විදිහට ස්ප්‍රෙඩ් කරන්න යන කැමති කාඩ් තුනක් තෝරගන්න. ඉතින් මේ අවස්ථාවේදී ආ මොන කාඩ් තුනක් තෝරගත්තත් අපිට කිසිම අවුලක් නැහැ. ඉතින් මම ඔයාලට පෙන්නන්න 1යි, 2යි, 3යි. මේ විදිහට තෝරගත්තට පස්සේ එයා මේ විදිහට කාඩ් තුන බලાવી. ඉතින් අපිට තියෙනවා මේ අවස්ථාවේදී හාරත 2, හාරත 7, ඒ වගේම ස්පෙඩ්ස් 4. ඉතින් එයා මේ කාඩ් තුන බලන අතරතුරේ ඔයාලට පොඩි දෙයක් කරන්න පුළුවන්. ඒ තමයි මේ එක කාඩ් එකකට ෆින්ගර් බ්‍රේක් එකක් තියාගන්න. එහෙම නැත්තම් ඔයා මේ කාඩ් තුන එකතු කරන ගමන් වුණා ඔයාට ඒක කරන්න පුළුවන්. හැබැයි යාළුවට වේඩ් නැති වෙන්න. ඉතින් එකකට මේ විදිහට ෆින්ගර් බ්‍රේක් එක දාගෙන ඊට පස්සේ ඔයා කාඩ් තුනම එකතු කරගන්න.
ඉතින් එහෙම එකතු කරගෙන ඉක්මනටම ඔයා මේ finger break එකේ තියාගත්තු කාඩ් එකත් එක්ක ඒ කාඩ් ටික එළියට ගන්න. මෙන්න මේ විදියට. එහෙම අරගත්තට පස්සේ ඔයා දැන් යාළුවට පැහැදිලි කරන්න මගේ විශේෂ අංකය තමයි අංක 14. ඉතින් මේ වස්තුවේ මෙතන හාරත දෙක තියෙන නිසා මම තව කාඩ් 12ක් මෙතන දාලා අංක 14 විදියට හදා ගන්නවා කියලා. ඉතින් වයික් කරන්නේ මෙහෙමයි. 1 2 3 4 5 6 7 8 9 10 11 12. ඉතින් මේ විදිහට කරලා වාඩ පුල එක කාඩ් එක මෙතනින් තියලා නැවතත් කාඩ් පැක් එක වහන. ඉතින් එහෙම කරගත්තට පස්සේ ඔයා නැවතත් කාඩ් ටික ලබා ගන්න. ඊට පස්සේ වාඩ පුලන් කාඩ් ටික මේ විදිහට නැවතත් උඩින් තියන්න. ඊට පස්සේ වාර කාඩ් දෙක ආයතන ගන්න. එහෙම අරගෙන දැන් ඔයා කියන්න මගේ විශේෂ අංක 14 මෙතන 7 තියෙනවා. ඉතින් ඒ සම්බන්ධ මෙතන තව කාඩ් 7ක් දාන්න ඕන. මම ඉදිරියට ගණන් කරන් යනවා කියලා. 8 ඉඳන් වාර ගණන් කරන්න පුළුවන්. 8 9 10 11 12 13 14. ඊට පස්සේ තව කාඩ් දැම් මේ විදිහට වටලා මෙන්න මේ විදිහට කාඩ් පැක් එක වහන්න. ඉතින් එහෙම වහගත්තට පස්සේ අපිට අත්තිමන මිතුරුයි අංක 4. ඒ නිසා අපි දන්නවා තව කාඩ් 10ක් මෙතන දාලා 14 හදා ගන්න ඕන කියලා. ඔයා නැවත 5 ඉඳන් ස්ටාර්ට් කරන්න. 5 6 7 8 9 10 11 12 13 14. ඉතින් මේ විදිහට දාන ගම ඔයා කියන්න. ඔයා තමයි මේ කාඩ් තුන රැන්ඩම් විදිහට තෝරගත්තේ. ඉතින් මම ඔයාලට දැන් පොඩි දෙයක් පෙන්නන්නම් කියලා. ඔයාලට ඒ වගේ දෙයක් කියන්න පුළුවන්. හරි. දැන් මේ අවස්ථාවේ අපි ළඟ තියෙනවා කාඩ් තුනක් ෆේස් අප් හැරලා. හරිද? මෙන්න මේ විදිහට ඔයාලට ඒ තුන බලා ගන්න පුළුවන්. ඔයාලට යාට පැහැදිලි කරන්න මම මේ ෆේස් අප් හැරිච්ච කාඩ් එකත් එක තියෙන ළඟම කාඩ් එක ලබා ගන්නවා කියලා. ඉතින් මම මේ විදිහට ඒ කාඩ් ටික ලබා ගන්නවා. ඉතින් එහෙම ලබා ගත්තාට පස්සේ දැන් ඔයා යාට කියන්න මේ කාඩ් ටික හරවල බලන්න කියලා. ඉතින් ඒ හරවල බලාවේ එකින් එක ඉතින් අපි බලමු. මෙයා සැත් තියෙනවා ඩයමන්ඩ් කේ, ඊට පස්සේ තියෙනවා ස්පෙට්ස් කේ, ඊට පස්සේ තියෙනවා හාරත කේ. දැන් යාළුවෝ ටිකක් පුදුම වෙවි. මොකද එක වගේම කාඩ් තුනක් තමයි මෙතන තියෙන්නේ. ඊට පස්සේ ඔයා කියන්න මෙතන තව පුදුමයක් තියෙනවා. ඔයා මේ කාඩ් තුනේ එකතුව ගණන් කරන්න කියලා. ඉතින් මෙයා සැත් එකතුව තමයි 7 4 11 11 2 13. ඉතින් ඔයා යාළුවට කියන්න මෙතන අංක 13 ආපු නිසා මම මෙතනට කාඩ් 13ක් ගණන් කරනවා කියලා. 1 2 3 4 5 6 7 8 9 10 11 12 13. ඉතින් කාඩ් 13 ගණන් කරලා වසවා කියන්න. දැන් මෙතන තියෙනවා ඩයමන්ඩ් කේ, ස්පෙට්ස් කේ, හාරත කේ, මෙතනට අඩු ක්ලබ්ස් කේ. ඉතින් ඒ නිසා මම ඔයාලට දැන් මෙහෙම ස්ටෙප් එකක් ගහලා පෙන්නන්නම්. ක්ලබ්ස් කේ මෙතන තියෙනවා කියලා. ඉතින් යාළුවා අනිවාර්යම පුදුම වෙයි. මොකද මේ රැන්ඩම් විදිහට තෝරගත්තු කාඩ් තුනේ එකතුවෙන් කොහොමද මේ කාඩ් එක ආවේ කියලා එයා අනිවාර්යම කල්පනා කරා. ඉතින් හොඳයි කට්ටිය. මම හිතනවා ඔයාලා අනිවාර්යම මේ කාඩ් ටික කරේ කැමති වෙන්නේ නැති කියලා. ඉතින් එහෙනම් ඔයාලගේ අදහස් පාලින් කමෙන්ට් කරන්න. වීඩියෝ වල වෙන්න ඕන අලුත් වෙනස්කම් මොනවද කියලා ඉදිරියේදී මට දන්වන්න. ඒ වගේම ඔයාලා කැමති කාඩ් ටික තියෙනවා නම් මට Instagram එකේදී ඒව මැසේජ් කරන්න. මම ඒවා රිවීල් කරන්න පුළුවන් නම් අනිවාර්යම කියලා දෙන්න. ඉතින් එහෙනම් කට්ටිය බොහොම ස්තුතියි මේ වීඩියෝ එක බැලුවට. එහෙනම් ඊළඟ වීඩියෝ එක අපි ඉක්මනටම හම්බෙමු.